ඔයා අවුරුදු ගාණක් තිස්සේ ඉංග්‍රීසි පාඩම් කළත් වැඩක් නැහැ. ඔයා ඒ පාඩම් කරන දේ ඒ ඉගෙන ගන්න දේ ඔයාගේ මතකයට එකතු කරගන්න බැරි වුණොත් ඔයාගේ මතකයට යමක් එකතු කරගන්න තියෙන හොඳම ක්‍රමය තමයි ඔයා පාඩම් කරන දේ ඔයාගේ ජීවන අත්දැකීමකට නැත්නම් ලයිෆ් එක්ස්පීරියන්ස් එකකට සම්බන්ධ කරලා ඉගෙන ගන්න එක. අද මම ඔයාලට වෙනස් වැඩක් අරන් ආවා. වාක්‍ය 25ක් තමයි මම අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ වාක්‍ය 25 නිකන් තේරුම් කියනවා විතරක් නෙමෙයි. මේ වාක්‍ය 25 කොහොමද ඔයාගේ ජීවිතයට සම්බන්ධ කරන්න කියලා මම පැහැදිලි කරනවා. වීඩියෝ එක ටිකක් දික් වෙයි. හැබැයි මේ වාක්‍ය 25 ඔයාලට මතක තියාගන්න පුළුවන් මේ වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත්. ඉංග්‍රීසි ඉගෙන ගන්න කෙටි මාර්ග එහෙම නැත්නම් ෂෝට් කට්ස් නෑ. ඒක නිසා මේ වීඩියෝ එක ඉවසීමෙන් අවසාන වෙනකම් බලන්න. මේ වීඩියෝ එක බලන ගමන් මේ වාක්‍ය ඔයාලගේ ජීවිතයට එකතු කරගන්න පුළුවන් මේ ජීවන අත්දැකීමකට සම්බන්ධ කරගන්න ගමන්. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව යමු අද වාක්‍ය 25 මොනවද කියලා බලන්න. I was confused by the expression on her face. Confused කියලා කියන්නේ මොකක්ද? අපි එකපාරටම දෙයක් දැකලා කලබල වෙනවා නම් පුදුම වෙනවා නම් අපි කියනවා confused වෙනවා කියලා. I was confused. මාව පුදුමයටපත් වුණා. මාව එකපාරටම තැති ගැන්මකට ලක් වුණා. මොකකින්ද? By the expression on her face. ඇයගේ මුහුණේ තියෙන මේ ලක්ෂණ, එයාගේ මුහුණේ තියෙන විලාසය, එයාගේ මුහුණෙන් පෙන්වන දේ තමයි එක්ස්ප්‍රෙෂන් එකක් කියලා කියන්නේ. හිතන්න එකපාරටම ඔයාගේ යාළුවෙක්, ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් තරහ වෙනවා. එයාගේ මුහුණ එකපාරට වෙනස් වෙනවා. ඉතින් මං එකපාරටම පුදුමයටපත් වෙනවා. මං කන්ෆියුස් වුණා. ඇයගේ මුහුණේ තියෙන මේ වෙනස්කම දැකලා. ඔයාලට දැන් පැහැදිලි නේද? කෙල්ලෙක්ගේ මුහුණේ තියෙන වෙනස්කමක් දැක ගමන් ඔයා එකපාරටම තැති ගැන්මකට ලක් වෙනවා. ඉතින් කන්ෆියුස් වුණා කියලා කියන්නේ අන්න ඒකට. You should face reality. Reality කියලා කියන්නේ මොකක්ද? යථාර්ථය. You should. ඔබ කළ යුතුමයි. මොකක්ද කළ යුතු? Face. මෙතන face කියලා කියන්නේ මුහුණ දෙනවට. verb එකක් තමයි මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. You should face reality. ඔබ යථාර්ථයට මුහුණ දිය යුතුමයි. හිතන්න ඔයාගේ ජීවිතේ දැන් ඔයාට තියෙන තත්වයට ඔයාට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. හිතන්න ඔයා දුප්පත් කෙනෙක් කියලා ඔයාට ඒකට අමාරුවෙන් හරි මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඔයා කරදරයකටපත් වෙලා නම් ඒත් ඔයාට අමාරුවෙන් මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඔයා මෙතෙන්දි ඔයාට තියෙන අසීරුතම අවස්ථාවක් මවා ගන්න. ඒකට ඔයා මුහුණ දෙන්න ඕනේ කියලා හිතන්න. You should face reality. She looked at him with a smile on her face. කෙල්ලෙකුයි කොල්ලෙකුයි ඉන්නවා. කෙල්ල hina වෙලා කොල්ලා දිහා බලනවා. ඔයා මේ චිත්‍රය මවා ගන්න. එහෙම කතාවක් තමයි මේකේ කියන්නේ. She looked at him. ඇය බැලුවා ඔහු දිහා. නැත්නම් ඇය ඔහු දිහා බැලුවා. With a smile on her face. සිනහ මුසු මුහුණකින්. With a smile on her face කියලා කියන්නේ අන්න ඒකට. ඇය බැලුවා ඔහු දිහා නැත්නම් කොල්ලා දිහා බැලුවා සිනහ මුසු මුහුණකින්. She looked at him with a smile on her face. We sat down face to face. හිතන්න කෝච්චියක යනකොට ඔයාගේ යාළුවෙකුයි ඔයයි ඉස්සරහට ඉස්සර නැත්නම් ඔයාගේ මූණට අනිත් මූණ පේන විදිහට ඔපොසිට් විදිහට මුහුණට මුහුණ බලාගෙන ඉඳ ගන්නවා. ඉතින් එහෙම කතාවක් තමයි මේකේ කියන්නේ. We sat down. මේක අතීත කාලේ තමයි තියෙන්නේ. sit down කියන එක sat down අපි ඉඳගත්තා මුහුණට මුහුණ බලාගෙන. We sat down face to face. Our university has excellent sport facilities. මොකද්ද මේ facilities කියලා කියන්නේ? facility කියලා කියන්නේ පහසුකම් වලට. මෙතෙන්දී sport facilities කියලා කියන්නේ ක්‍රීඩා පහසුකම් කියන එක. Our university අපේ විශ්වවිද්‍යාලය has excellent තිබෙනවා කියන එක තමයි කියන්නේ. අපේ විශ්වවිද්‍යාලයේ තිබෙනවා excellent විශිෂ්ට ක්‍රීඩා පහසුකම්. Our university has excellent sport facilities. We can make use of these facilities. Make use කියලා කියන්නේ භාවිතා කරනවා කියන එක. We can make use අපිට භාවිතා කරන්න පුළුවන්
of these facilities. මේ පහසුකම් අපිට භාවිතා කරන්න පුළුවන්. She showed great facility in playing the guitar. මොකක්ද මෙතන facility කියලා කියන්නේ? මෙතන facility කියලා කියන්නේ පහසුකම් වලට නෙමෙයි. උපතින්ම ඔයාට මොනවා හරි දක්ෂතාවයක් තියෙනවා නම් ස්වභාවිකවම දෙයකට දක්ෂයි නම් ඒකට තමයි මෙතන facility කියලා කියන්නේ. ඇය පෙන්නුවා she showed great facility විශිෂ්ට දක්ෂතාවයක් මොනවා කරනකොටද in playing the guitar ගිටාර් එක play කරනකොට ඇය විශිෂ්ට දක්ෂතාවයක් පෙන්නුවා. A few important facts emerged after the investigation. A few important facts වැදගත් කරුණු කිහිපයක් emerged කියලා කියන්නේ මතු වුණා කියන එක අපිට අලුතෙන් හම්බුණා කියන එක මොනවා කළාට පස්සේද after the investigation කියලා කියන්නේ යමක් පිළිබඳ පරීක්ෂණයක් කරනවා කියන එක හිතන්න පොලිසිය අපරාධයක් පිළිබඳ පරීක්ෂණයක් කළාට පස්සේ වැදගත් තොරතුරු ටිකක් හම්බෙනවා නම් ඔයාට මේ වගේ වාක්‍යයක් පාවිච්චි කරන්න පුළුවන්. This story is based on facts. මේ කතාව පදනම් වෙන්නේ කරුණු කාරණා මත. ෆැක්ට් කියලා කියන්නේ හොයාගත්ත කරුණු මත තමයි මේ කතාව පදනම් වෙලා නැත්තම් මූලික වෙලා තියෙන්නේ. ඔයාලත් එහෙම කතා ජීවිතේ අහලා තියෙනවා නම් මෙන්න මේ වගේ සිද්ධියකට එහෙම කතාවක් ඔයා මතක් කරගන්න. එතකොට ඔයාට මේ වාක්‍ය මතක තියාගන්න පුළුවන්. In fact, he can't swim well. In fact කියලා කියන්නේ සැබෑවටම සත්‍ය වශයෙන්ම කිව්වොත් he can't swim well. ඔහුට පීනන්න බෑ. ඔහුට හොඳින් පීනන්න බෑ කියන එක තමයි මේ වාක්‍යය කියන්නේ. ඔයාගේ පීනන්න බැරි යාළුවෙක්ව හිතාගන්න මේ වගේ වාක්‍යයක් කියනකොට. Health is an important factor of happiness. Health කියන්නේ සෞඛ්‍යයට. ඔයා සතුටෙන් ඉන්නනම් ඔයා සෞඛ්‍යවත් වෙන්න ඕනේ. හිතන්න ඔයා ලෙඩ වෙලා ඉන්න වෙලාවක් ඒ වෙලාවට ඔයාකට සතුටෙන් ඉන්න බෑනේ. මෙතන කියන්නේ health is an important factor. වැදගත් සාධකයක් වෙනවා සෞඛ්‍ය කියන එක ඔයාගේ සතුට සඳහා. happiness කියලා කියන්නේ සතුටට. Poverty was the greatest motivating factor in my life. Poverty කියලා කියන්නේ මොකක්ද? දුප්පත්කම. මේක කොහොමද අපේ ජීවිතයේ ඉස්සරහට අරන් යන මොටිවේෂන් එක එහෙම නැත්නම් අභිප්‍රේරණ සාධකයේ බවට පත් වෙන්නේ. හිතන්න ඔයා දුප්පත් කියලා ඔයා දුප්පත්කමෙන් දුක් විඳිනවා නම් ඔයාට හිතෙනවා මං අනිවාර්යෙන්ම ධනවත් වෙන්න ඕනේ. මං පොහොසත් වෙන්න ඕනේ කියලා. ඒ දුප්පත්කමම තමයි සාර්ථක මනුස්සයෙක්ව බිහි කරන්නේ. ඉතින් ඒක තමයි මේ වාක්‍යයේ තියෙන්නේ. Poverty was the greatest motivating factor. විශිෂ්ටම අභිප්‍රේරණ සාධකය වෙනවා මගේ ජීවිතය. ඉතින් මේක අතීත කාලේ නිසා මේක එහෙම වුණා කියලා අපිට කියන්න පුළුවන්. Poverty was the greatest motivating factor in my life. His great leadership skill is a factor in his success. His great leadership කියලා කියන්නේ විශිෂ්ට නායකත්ව ගුණාංගය. ඒ හැකියාව is a factor in his success. සාර්ථකත්වයේ මූලික දේ තමයි ඔහුගේ විශිෂ්ට නායකත්ව හැකියාව. ඔයා දන්න විශිෂ්ට නායකයෙක් ඔයා මවා ගන්න. එහෙම නායකයෙක්ගේ තියෙන මේ විශිෂ්ට නායකත්ව හැකියාව නිසා ඔහු සාර්ථක වෙලා තියෙන අවස්ථාවකුත් ඔයා මවා ගන්න. අන්න ඒක ඔයාට මේ වාක්‍ය මතක තියාගන්න පුළුවන් ජීවිත කාලයටම. My father works in a factory. ෆැක්ටරි කියලා කියන්නේ කර්මාන්ත ශාලාවට ආයතනයක මොකක් හරි නිෂ්පාදනය කරන ආයතනයකට තමයි ෆැක්ටරි එකක් කියලා කියන්නේ. මෙතෙන්දී my father වෙන්න ඕනේ නැහැ. ඔයාගේ සහෝදරයා හරි කවුරු හරි ෆැක්ටරි එක වැඩ කරනවා කියන එක ඔයාගේ ඔළුවට දාගන්න. මගේ තාත්තා වැඩ කරන්නේ කර්මාන්ත ශාලාවක. My father works in a factory. He has worked in this factory for 11 years. අවුරුදු ගානක් කවුරු හරි කොහේ හරි වැඩ කරලා තියෙනවා. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? He has worked. ඔහු වැඩ කරලා තියෙනවා. කොහෙද? In this factory. මේ ආයතනයේ කොච්චර කාලයක්ද? For 11 years. අවුරුදු 11ක් ඔහු මේ ආයතනයේ වැඩ කරලා තියෙනවා.
They decided to close the factory. මේ දවස්වල ආර්ථික අර්බුදයක් තියෙනවා. ඉතින් ගොඩක් කර්මාන්ත ශාලා වහලා දාන්න තමයි තීරණය කරන්නේ. ඉතින් මෙහෙම දෙයකින් ඔයා දන්න කර්මාන්ත ශාලාවක් වහපු සිද්ධියක් ඔයා ඔලුවට ගන්න. ඉතින් එතකොට ඔයාට කියන්න පුළුවන් they decided ඒගොල්ලෝ තීරණය කළා to close the factory. කර්මාන්ත ශාලාව මේ ආයතනය වහලා දාන්න ඒගොල්ලෝ තීරණය කළා. The factory is operating at full capacity. හිතන්න ෆැක්ටරි එකේ සේවකයෝ ඉන්නේ 100යි යන්ත්‍ර තියෙනවා 20ක් මේ 20ම මේ සේවකයෝ 100ම ලව වැඩ කරනවා. එතකොට අපිට කියන්න පුළුවන් full capacity එක උපරිම ධාරිතාවයෙන් මේ ෆැක්ටරි එක වැඩ කරනවා කියලා. The factory is operating at full capacity. හිතන්න මේ දවස්වල gloves නිපදවනවා කියලා. ඉතින් මුවාවර නැත්තම් මාස් නිපදවනවා කියලා හිතන්න. මේ දේවල් ගොඩක් පාවිච්චි වෙන නිසා ගොඩාක් වැඩ කරන්න ඕනේ. ලොකු නිෂ්පාදනයක් කරන්න ඕනේ. එතකොට අපිට කියන්න පුළුවන් the factory is operating at full capacity කියලා. That factory manufactures toys. Manufacture කියලා කියන්නේ නිෂ්පාදනය කරනවා කියන එක. ඒ කර්මාන්ත ශාලාව නැත්තං ඒ ආයතනය නිෂ්පාදනය කරන්නේ මොනවද? ටොයිස් සෙල්ලම් බඩු තමයි නිෂ්පාදනය කරන්නේ. This factory produces over 20 different kinds of product. ඔයා මවා ගන්න විවිධ නිෂ්පාදන කරන ආයතනයක්. හිතන්න බීම නිෂ්පාදනය කරන ආයතනයක් කියලා විවිධ වර්ගයේ බීම 20ක් විතර නිෂ්පාදනය කරනවා නම් ඔයාට මේ වගේ වාක්‍යයක් කියන්න පුළුවන්. ඔයාට මෙතන 20 වෙනුවට කැමති නම්බර් එකක් කැමති ඉලක්කමක් පාවිච්චි කරන්න පුළුවන්. This factory produces මේ ආයතනය නිෂ්පාදනය කරනවා over 20 different kinds of product. ආයතනයේ නිෂ්පාදන 20කට වැඩිය ඒගොල්ලෝ නිෂ්පාදනය කරනවා. This factory manufactures electric stoves. Electric stoves කියලා කියන්නේ විදුලි උඳුන් වලට මේ ආයතනය නිෂ්පාදනය කරන්නේ විදුලි උඳුන්. The all factory has been transformed into an art gallery. හිතන්න පරණ කර්මාන්ත ශාලාවක් තියෙනවා. ඒක දැන් වහලා තියෙන්නේ. ඉතින් දැන් එකකින් වැඩක් ගන්න බෑ. ඒක පරිවර්තනය කරගෙන තියෙනවා. transform කියලා කියන්නේ එක් දෙයක ඉඳන් තවත් දෙයකට පරිවර්තනය කරනවා කියන එක. මොකකටද මේ පරණ ෆැක්ටරි එක පරිවර්තනය කරලා තියෙන්නේ? ආර්ට් ගැලරි එකකට නැත්නම් මේ කලා නිර්මාණ ප්‍රදර්ශනය කරන තැනක් බවට තමයි මේ ෆැක්ටරි එක පත් කරගෙන තියෙන්නේ. Don't be afraid to experiment and fail. වැදගත්ම වාක්‍යයක්. Don't be afraid. බය වෙන්න එපා. මොකකටද බය වෙන්න එපා කියලා මෙතන කියන්නේ? To experiment. දේවල් අත්හදා බලන්න. And fail. ඔයාගේ ජීවිතේවා ගොඩක් දේවල් කරගෙන නැත්තේවා බයයි ඒක fail වෙයි කියලා. පටන් ගන්න බයයි ඔයා අසමත් වෙයි කියලා. හැබැයි එහෙම අසමත් වුණොත් තමයි ඔයා දෙයක් ජීවිතේට ඉගෙන ගන්නෙ. එහෙම අසමත් වුණොත් තමයි ඔයා ඉංග්‍රීසිත් ඉගෙන ගන්නෙ. ඒක නිසා එක්ස්පෙරිමන්ට් කරන්න. ඉංග්‍රීසි වලට දාලා මේ උදාහරණ කතා කළොත් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඉංග්‍රීසි කතා කරන්න බය වෙන්න එපා. එහෙම බය වුණොත් ඔයාට කවදාවත් කතා කරන්න බෑ. වැරදි තමයි ඔයාට දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔයා වැරදියට කතා කළොත් සමහරට ඔයා යාළුවෙක්ගෙන් හරි උපදෙස් ලබා ගන්න ඉඩ තියෙනවා. හැබැයි ඔයා කවදාවත් කතා කළේ නැත්නම් කවදාවත් කාගෙන්වත් නිවැරදි උපදෙසක් ගන්න වෙන්නේ නැහැ. ඒ නිසා ඉංග්‍රීසි වලට සම්බන්ධ කළොත් මේ උදාහරණය බය වෙන්න එපා. ඉංග්‍රීසි කතා කරන්න ඒ වගේම ඉංග්‍රීසි බැරි වෙන්නත්. He failed to finish the race. ඔහු අසමත් වුණා. ෆේල් කියලා කියන අසමත් වුණා කියන එක මේ ධාවන තරගය අවසන් කරන්නට. මට මේක කියනකොට අපූර්ව අත්දැකීමක් මතක් වෙනවා. ඔයාලා අහලා තියෙනවද උසේන් බෝල් කියන කෙටි දුර ධාවකයාට විශිෂ්ට ධාවකයෙක් තමයි ලෝකේ ඉන්න උසේන් බෝල් කියලා කියන්නේ. ඔහුගේ අවසාන තරගය ඔහුට නිමා කරන්න හම්බුනේ නෑ. ඒක ලොකු කනගාටුදායක සිද්ධියක්. මගේ ජීවිතේත් මම ගොඩාක් ඔහුට ආදරය කරන ආස කරන කෙනෙක් නිසා. ඉතින් මේ වාක්‍ය හරියට එතෙන්දි ගැලපෙනවා. He failed to finish the race. ඔහුට තරගය අවසන් කරන්නට බැරි වුණා. හරි guys, මේ වගේ තමයි ඔයාට පුළුවන් ඕනම වාක්‍යයක් ඔයාගේ ජීවිත අත්දැකීමකට සම්බන්ධ කරලා මතක තියාගන්න. ඉතින් හැමදාම මේ වගේ වීඩියෝස් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ සීරීස් එක හොඳයි නම් අනිවාර්යයෙන්ම මේ ගැන පහලින් කමෙන්ට් කරගෙන යන්න. මම මේ වගේ වීඩියෝස් දිනපතා අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මම අද පොඩි එක්ස්පෙරිමන්ට් එකක් කරලා බැලුවේ මේ වීඩියෝස් ඔයාට සෙට් වෙනවද කියලා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ අයිඩියා එක පහලින් කමෙන්ට් කරගෙන යන්න, ලයික් එකක් දාගෙන යන්න. එහෙම කළොත් තමයි මේ වීඩියෝ ගොඩක් අයට බලන්න YouTube එකෙන් ප්‍රොමෝට් වෙන්නේ. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.